Hey Siri, play some music. Okay. අයිබෝන් ආමේකතුලයි නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේ දින් මොකක්ද කියලා Apple HomePod Mini එක. මේක සරලව විස්තර කරනවා අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙන Google Home එක, Google Home Mini එක. ඉතින් මේ වගේම Apple ලගේ version එක තමයි HomePod එක කියලා කියන්නේ. ඉතින් HomePod එකේ පොඩි version එක HomePod Mini එක තමයි මගේ අතේ මේ තියෙන්නේ. සාමාන්‍ය ලංකාව වගේ රටකෙදී අපිට ගොඩක් කරලා සුදුසු වෙන්නේ Google Assistant use කරන එක. එහෙම නැත්නම් Google Home Services use කරන එක. මේක නිසා තමයි මම මගේ ස්ටුඩියෝ එකේ ගොඩක් තැන්වලදී smart home devices connect කරන්න සහ මේ දේවල් එක්ක වැඩ කරන්න මම Google Home එක use කරන්නේ. එහෙම නැත්නම් Google Assistant use කරන්නේ. සරලවම එක command එකෙන් මේ ඔක්කොම lights off කරන්න, AC එක control කරන්න මේ වගේ දේවල් වලට හැකියාවක් තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ දන්නවා Apple ලගෙත් මේ වගේ version එකක් තියෙනවා. මේ Google Assistant වෙනුවට අපිට iPhones වල Siri බලා ගන්න හම්බ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට Google Home review කරලා කතා කරලා තියෙන නිසා වෙන්න ඕනේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් කතා කරලා තිනවා Apple ලගේ මේ Assistant version එක. එහෙම නැත්නම් Siri in speak එකක් ගෙනලා review කරන්න කියලා. එහෙම නැත්නම් HomePod එක. ඉතින් මේ දින exchange rates එක්ක ගොඩක් වෙලාවට HomePod එකේ මිල ගොඩක් අධිකයි. ඒක නිසා සාමාන්‍යයෙන් දැරිය හැකි මුදලකට වෙළඳ පොලේ බලා ගන්න අපිට ස්පීකර් එකක් තමයි HomePod Mini එක. ඉතින් HomePod Mini එකේ price එක ආසන්න වශයෙන් මේ වෙලාවේ රුපියල් 50000කට විතර කිට්ටු price එකක් කියන්නේ 50 60 අතර වගේ. ඉතින් සාමාන්‍ය Google Home Mini එකත් එක්ක compare කරොත් Google Home Mini එක රුපියල් 15000කට ආසන්න මුදලකට වගේ මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ලොකු gap එකක් තියෙනවා. නමුත් අපි බලමු මේකේ quality එක සහ තවත් දේවල් ඒකත් එක්ක compare කරද්දී worth ද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් වගාවට ගෙන්න ගන්න අනිවාර්යයෙන් SL Geek YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ පළදෙන උඩට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝස් අගාඩම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. හරි වැඩි කතාවක් කරන්න මුලින්ම අන්බොක්ස් කරගමු. ඉතින් මම මේක වටේ පොලිතින් සීල් එක ඉවත් කරගන්නම්. ඉතින් ගොඩක්ම ලස්සන පොලිතින් කවර් එකක් නෙමේ බලා ගන්න හම්බෙන්නේ සාමාන්‍ය එකක් Apple ලගේ මේ අලුතෙන් එන්නේ වගේ නෙමෙයි. මේක මම ඉවත් කරගත්තට පස්සේ ආඩ බොක්ස් එක මෙන්න මේ විදිහට බලා ගන්න හම්බෙනවා. ඔයගොල්ලෝ පෙන්නති ටිකක් අර Apple ලගේ යුනික් ගතිය තියෙනවා. HomePod Mini කියලා සඳහන් වෙනවා. Mini කියන එක ටිකක් අමුතු විදිහකට තමයි අමුතු ලස්සනකට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට අනිත් සයිඩ් එක HomePod එකක් ඇඳලා තියෙනවා. සහ උඩ අපිට තවදුරටත් HomePod එකේ ෆොටෝ එකක් පෙන්නන ඔයගලට පෙන්නද මේකේ විශේෂත්වයක් තියෙනවා නිකන් කලර්ස් එකේ බලා ගන්න හම්බෙනවා ඒකේ කියලා අපි මේක අන්බොක්ස් කරලා බලමු පස්සුපස්ස අපිට බලා ගන්න හම්බෙනවා මේකේ serial numbers ඒ වගේම තවදුරටත් මේකේ ගැන පොඩි ස්පෙસિෆිකේෂන් එකක් අර iPhone box එකක් වගේ තමයි අපිට මේක බලා ගන්න හම්බෙන්නේ මම මේක මේ විදිහට ඕපන් කරන්නම් අපි බලමු මේක ඇතර මේ Apple ලගේ ගණන් අඩුව තියෙන low price tech එකක් මෙන්න තියෙනවා HomePod Mini එක ඉතින් මගේ first impressions තමයි දැක්කේ ගමන් මේක වඩා පුංචි සහ built in cable එකක් තියෙනවා interesting මම මේක පොඩ්ඩක් side එකේ තියන්න තවදුරටත් අපිට box එක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා cardboard කැල්ලක් ඊට පස්සේ wow Apple sticker එකක් ලැබිලා තියෙනවා මම expect කරන Apple sticker එකක් ඇති කියලා මේ HomePod එකක් එක්ක ඒ වගේම paperworks එකක් බලා ගන්න හම්බ වෙනවා සහ user guide එක දැන් අපිට උඩ අපේ iPhone එක use කරලා මේක set up කරන්න පුළුවන් find my phone අන්න ඒක වඩනා iPhone එකක් තියෙන කෙනෙක්ට කෙලින්ම අහන්න පුළුවන් මොකද මගේ phone එක කියලා උඩ රින් කරන set the temperature to 60 degrees turn up the volume blah blah ගොඩක් දේවල් පෙන්නලා තියෙනවා එච්චරයි නෙමෙයි තව තියෙනවා charging adapter එක මේක type C සහ මේකෙත් අපිට type C තමයි බලා ගන්න හම්බෙන්නේ ඉතින් මම මේ stickers ඉවත් කරගන්න සාමාන්‍ය රිෆරන්ස් එකකට වගේ මේ කලර් එකේම මම Google Home Mini එකක් අරගෙන ආවා. ඉතින් ඔයගොල්ලන්ට sizes දෙක බලද්දි පේන ඇති මේ දෙකේ ඇත්තටම ලොකු වෙනසක් අපිට බැලුවම පේන්න තියෙනවා. HomePod එකේ ටිකක් සම්පූර්ණයෙන්ම රවුමට වගේ තියෙනවා. ඇත්තටම මේ දෙක ගැන කතා කරද්දි ප්‍රීමියම් ලුක් එකක් තියෙන්නේ පැහැදිලිවම HomePod Mini එකේ. ඒක එහෙම වෙන්න ඕනේ කොහොමත්. නමුත් ඔයගොල්ලන්ට තේරෙද්දි design wise මේ දෙක ගොඩාක් දුරට සමානයි. සකස් කරලා තියෙන විදිහ. හැබැයි මම Mini එකේ වාසියකට විතර දකින්නේ මේකේ removable cable එකක් තියෙනවා. ඒක ටිකක් හොඳයි. සහ මේකේ mute switch එකක් වෙනම ඇවිල්ලා තියෙනවා physically. හැබැයි HomePod එකේ බැලුවල්මට අපිට HomePod Mini එකේ කිසිම switch එකක්වත් කිසි දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේක power එකට ගහලා බලමු කොයි වගේද අපේ experience එක කියලා. ඔයගොල්ලෝ පේන ඇති ලස්සන animation එකක loading screen එකක් වගේ නිකන් පේන්නේ. උඩ ඇත්තටම display එකක් වගේ එකක් තියෙන්නේ. display එකක්ම නෙමෙයි. නමුත් මේක ටිකක් කලර්ස් එක්ක තියෙන වැඩ ගොඩක් වෙන තරක්. ඉතින් ඒකත් එක්ක ගනිද්දි පොඩ්ඩක් අර HomePod එකේ
හෝම් මිනි එකේ ඇත්තටම අපිට ඒ වගේ දෙයක් කිසි දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේකෙත් ඇත්තටම මේ පොඩ්ඩක් අර LED ටිකක් අපිට බලා ගන්න අපිට සවුන්ඩ් එක අඩු වැඩි කරද්දී මෙතන පොඩි වොලියුම් බාර් එකක් වගේ එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා මේකෙත් නැත්තේම නැහැ. නමුත් මේක ටිකක් අර ඩිස්ප්ලේ එකක් වගේ ලුක් ඇන්ඩ් ෆීල් එක මේකේ තියෙනවා. ඉතින් පොඩි ක්ලික්ස් කීපයක් විතර කරේ මට මගේ iPhone එක යූස් කරලා HomePod Mini එක සෙටප් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වෙද්දී අප්ඩේට් එකක් තියෙන නිසා HomePod update in progress කියලා වැටෙනවා. ඔයාලා බලාගන්න මේ HomePod app එකේ මේ වෙද්දී downloading කියලා වැටලා තියෙනවා. මට සද්ද අඩු වැඩි කරන්න මෙතන අවස්ථාවක් තියෙනවා. Okay, here's Apple Music 1. Hold me close till I get up. Time is barely on our side. ඉතින් මේ තාම මේක software update එක යන නිසා මම මේ වීඩියෝ එක මෙතනින් පොඩ්ඩක් පෝස් කරලා මේක software update එක ඉවරනාට පස්සේ මම අවසරයක් ගන්නවා. හරි. ඉතින් මම අවසරට වීඩියෝ රෙකෝඩ් කරගෙන හිටියේ මාර්තු මාස 21 වෙනිදා. අද අප්‍රේල් මාස 1 වෙනිදා. ඒ කියන්නේ අවසන් වශයෙන් සති එකහමාරක් විතර මම මේ HomePod එක යූස් කරා. ඉතින් මේක මම මගේ daily drive එක විදිහට නෙමෙයි assistant ලකින් යූස් කරේ. ඉතින් මේක unboxing table එක උඩ තිබ්බේ මගේ කම්පියුටර් එක ගාව නෙමෙයි. නමුත් යම් තාක් දුරට experience එකක් ගන්න සහ Google එක තියෙන වෙනස්කම් මොනවද කියලා අඳුර ගන්න මට උදව් වුණා. ඉතින් විශේෂම පේනද මම මේක පටන් ගන්න දිද්දිම ඔයගොල්ලන්ට පේනද මම මේක ලං කරපු ගමන් HomePod එකට උඩින් පොඩි notification එකක් ආවා. ඉතින් මේ notification එකෙන් අදහස් කරන්නේ මේ විදිහම HomePod එකට මේක ලං කරලා තියෙන කියලා. ඔයාලට පේනද මම ලං කරගම මේකේ light එකක් පත් වෙලා මේකෙත් මෙහෙම pop up එකක් ආවා. මේකත් එක්ක ඔයාලට මොන හරි දෙයක් play කරන්න සහ music use කරන්න හැකියාව තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මෙතනදී මම Spotify play කර හිටියේ. ඉතින් මම මේක phone එකේ play කරනවා. මේක මම AirPlay හරහා එහෙම නැත්නම් මෙතන පොඩි devices icon එක use කරලා AirPlay හරහා මම මේක ස්ටුඩියෝ කියන එකට මම මේක ස්ටුඩියෝ කියලා නේම් කරලා තියෙන ස්ටුඩියෝ රූම් එකේ තියෙන නිසා මේකට ට්‍රාන්ස්ෆර් කරනවා. පළවෙනිම පොයින්ට් එක තමයි මේක සෑහෙන බේස් තියෙනවා Google ට වඩා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් බේස් එකක් තියෙන නිසා සවුන්ඩ් ඩීටේල්ස් අතරින් පැහැදිලිවම Google ට වඩා මම හිතන්නේ දෙගුණයක් විතර ඉස්සරහින් ඉන්නවා. මොකද ඒ වෙනස හොඳටම තේරෙනවා. මොකද මම සෑහෙන කාලේ අවුරුදු ගාණක් Google Home එකේ ඉඳලා මේ HomePod Mini එක යූස් කරන්න පටන් ගත්තා. ඉතින් මේකේ බේස් ගතිය, සවුන්ඩ් වල ඩීටේල්ස් ගතිය පැහැදිලිවම ගොඩක් හොඳයි. ඒක නිසා නිතරම මේ Spotify, Apple Music එක යූස් කරන කෙනෙක්ට මම හිතන්නේ මේක සෑහෙන හොඳ choice එකක්. මොකද audio quality ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම මට පුළුවන් Apple Music වල තියෙන audios ඒ කියන්නේ Apple Radio එකට connect කරලා play කරන්න. උදාහරණයක් විදිහට Hey Siri, play some music. Okay. Here's Apple Music 1. Apple Music 1 එකට කනෙක්ට් වෙනවා. ඉතින් මේකේ ඉන්ටරෙස්ටිං දේවල් ටිකක් තියෙනවා. මෙතන පුංචි ඩිස්ප්ලේ එකක් වගේ තියෙනවා. මේ ඩිස්ප්ලේ එක උඩ අපි ටච් කරද්දී මේකේ සුදු පාට වගේ ආලෝකයක් තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන සුදු පාට ලයිට් එකක් බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්ක මේකේ වොලියුම් අප් සහ වොලියුම් ඩවුන් කියලා බටන්ස් දෙකක් තියෙනවා. ඒ දෙක අතර ස්විච් කරලා අපිට වොලියුම් එක අඩු වැඩි කරන්න පුළුවන් සහ ඒක HomePod app එකේ රියල් ටයිම් අප්ඩේට් වෙනවා. ඒත් එක්කම මේකේ මැද කිසිම දෙයක් අපිට පේන්නේ නැහැ. හැබැයි මම මේකේ මැද ටච් කරොත් සවුන්ඩ් එක පෝස් වෙනවා සහ ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. උදාහරණයකට මම දැන් ටච් කරොත් මම දැන් පෝස් කරලා තියෙන එක නැවතලා ප්ලේ වෙවි. ඊළඟදී තමයි මේක මියුසික් වලට විතරක් නෙමෙයි අදාළ. ඔයාගේ iPhone එකේ settings menu එක open කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පුංචි icon එකක් වගේ තියෙනවා මේ music එක. මේ icon එක උඩ. එහෙම නැත්නම් AirPlay icon එක උඩ press කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙතන speakers and TVs යටතේ ඔයාගේ HomePod එක list කරලා තියෙනවා. මේකට press කරොත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ phone එකේ තියෙන ඕනම audio එකක් මේකෙන් ඇහෙන විදිහට හදන්න හැකියාව තියෙනවා. නැත්නම් මම කියන කලින් කිය විදිහට මේක ඇත්තට Apple ecosystem එකට එන්න ආස කෙනෙක්ට Apple use කරන කෙනෙක්ට iPhones, MacBooks වගේ use කරන කෙනෙක්ට මම හිතන්නේ ගොඩක් useful වෙන විදිහට තමයි මේ features සකස් කරලා තියෙන්නේ. ඉතින් එකපාරට Android user කෙනෙක් බලනවා නම් ඒතරම මේක වැඩක් නෑ වගේ හිතෙන්න පුළුවන්. ඒක සාපේක්ෂව Android user කෙනෙක්ට පැහැදිලිවම Google එකත් recommend කරන්නේ. හැබැයි ඔයාලා iPhone එක use කරනවා නම් considerable option එකක්. මේකේ අවුල් ටිකක් තියෙනවා touch එකේ එන උතන්ට. නමුත් basically අපිට මේ දේවල් ටික බලා ගන්න හම්බ වෙනවා. Home application එක open කරලා මම හිතනවා ඔයාලට side එකේ දිගටම පේනවා මගේ screen එක. මෙතන අපිට options කීපයක් තියෙනවා. උදාහරණයක් විදිහට මෙතන අපිට HomePod එක බලා ගන්න හම්බ වෙනවා. මගේ දැනට පළවෙනි HomePod එක මේ තියෙන මගේ application එකේ. මට alarm set කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට Hey Siri, set up new alarm for 3 AM tomorrow. Your alarm is set for 3 o'clock. ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ඇති side එකේ පේන වීඩියෝ එකේ සම්පූර්ණම real time මම මේ කරන වැඩේ මේ වෙලාවෙම update වෙන alarm එක set කරා. ඉතින් ඔයාලට තේරෙනද මේ අපිට වෙනවත් මේ alarms වෙනම customize කරන්න සහ ඉවත් කරන්න හැකියාව තියෙනවා. ඊට අමතරව මට timer set කරන්න පුළුවන්. Hey Siri, set a timer for 30 seconds. 30 seconds starting now. ඔයාලට පේනවා ඇති ඒක real time මගේ time එකත් මේ start කරා. ඉතින් තප්පර 30කට මම මේ විදිහට time එක set කරේ. ඉතින් තප්පර 30ක time එක set වුණා.
ඔයාලට පේනද මේකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් සිරිගේ වැදගත්ම තියෙන පාර්ට් එක නැත්නම් HomePod එකේ තියෙන වැදගත්ම පාර්ට් එක තමයි automations. ඉතින් අපිට ගොඩක් පස්සේ මේ ඇප්ලිකේෂන් එකේ automations වලට ගිහලා අපිට අලුත් automations create කරන්න පුළුවන්. උදාහරණයකට මම ගෙදර ආව මොනවද කරන්න ඕනේ? එහෙම නැත්නම් මම ගෙදරින් යද්දි යනවා කියලා කිව්වට පස්සේ මොකද කරන්න ඕනේ? උදාහරණයකට මම ස්ටුඩියෝ එකට ආපු ගමන් මට අවශ්‍ය වෙනවා එයා කන්ඩිෂන් එක සෙට් කරන්න සෙල්සියස් 22කට විතර. ඒ වගේම මට ඕන වෙනවා සියලුම lights turn on කරන්න. ඒ වගේම මට ඕන වෙනවා යම්කිසි music එකක් play කරන්න. ඊට අමතරව මට තවත් මොනවද smart home devices ටිකක් control කරන්න ඕන වෙනවා. සහ තියෙන විවිධ security systems turn off කරන්න සමහරකට අවශ්‍ය වෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් connect කරලා තියෙන smart vacuum cleaner එක turn off කරන්න හෝ turn on කරන්න වෙන්න පුළුවන්. මේ වගේ විවිධ දේවල් මට set කරන්න පුළුවන්. ඉතින් මේ වගේ automation set කරන්න තමයි සරලව මෙන්න මේ screen එක තියෙන්නේ. ඉතින් මේ සියලුම දේවල් ඔයාලට Siri ට integrate කරන්න පුළුවන්. සරලව කියනවා එයාට කතා කරලා I'm home කිව්ව ගමන් උදාහරණයක් විදිහට එහෙම නැත්නම් I arrive home කිව්ව ගමන් මේ සියලුම දේවල් ඔටෝමැටිකලි එක දිගට සිද්ධ වෙන්න හදන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් මම ගොඩ කාලයක් Google එක use කරන දෙයක්. උදේට good morning කියලා කිව්ව ගමන් එයා මගේ daily routine එකක්. එහෙම නැත්නම් morning routine එකක් සියලුම දේවල් කරනවා. උදාහරණයක් විදිහට Hi good morning පස්දු it's 8 am in the morning ඊළඟට අද මේ දවස ඔයාලට මේ වගේ performance ටිකක් අද තියෙනවා. මේවා තමයි latest tech news කියලා ඔක්කොම කරලා ඉවරලා ලස්සන music ටිකක් play කරනවා. මේ වගේ automation එකක් ඔයාලට දැන් Siri එකෙන් හදාගන්න හැකියාව තියෙනවා. HomePod එකක් තියෙනවා. ඉතින් ඊළඟට මට මුහුණ දෙන්න සිදුවෙච්ච ලොකම ප්‍රශ්නේ තමයි කොහොමද Siri ට smart home devices connect කරන්නේ කියලා. දැන් Google එකේ නම් ගොඩක් වෙලාවට අපිට accounts link කරන්න හැකියාව තියෙනවා. ඉතින් මට සිද්ධ වුණා පොඩ්ඩක් හොයලා බලන්න මොකද්ද මේකට තියෙන solution එක කියලා. ඒක තමයි මට දැනගන්න හම්බුනේ මේක කරන්නේත් automations use කරලා කියලා. හරි. මේක කරන්නේදී මම explain කරන්නම්. උදාහරණයක් විදිහට මම ගන්නවා මගේ එක application එක. මම අරගන්නා EV link කියන application එක. සරලව මම මෙතන all on කියන එක ගියොත් ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන zero lights මේ විදිහට on වෙනවා. සමහරකට ඔයගොල්ලෝ notice වෙන්නේ නැති. ඉතින් අන්දර නොටිස් රාද කියලා ඉතින් කොහොම හරි මෙතන බේසිකලි වෙන්නේ මට මේ හරහාට lights turn on කරන්න off කරන්න අවස්ථාවක් තියෙනවා. මම කියනවා කලින් වීඩියෝස් වල හදලා තියෙනවා කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් ඒක වීඩියෝස් ඔයගොල්ලෝ බලලා ඇති කියලා මම හිතනවා. ඉතින් මේ applications වල scene කියලා option එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ මෙතන option එකක් තියෙනවා විවිධ shortcuts හදන්න. උදාහරණයක් විදිහට මම මේ plus button එකට press කරාට පස්සේ මෙතන මට add කියන එකට ගිහිල්ලා මම මේ tap to perform ඒ වගේ මම මෙතනදී මොකක්ද action එක උදාහරණයක් විදිහට මට ඕනි කරන්නේ යම්කිසි device එක turn on කරන්න. studio light වල B කියන එක turn on කරන්න. මම මේක save කරනවා. මේක save කරලා ඉවරලා මම මේ action එක add කරාට පස්සේ ඔයාලට මේ පේන වගේ shortcut එක මම දැන්නවත් මේක හදලා තියෙන නිසා මම මේක save කරන්නේ නැහැ. මේ වගේ shortcuts create වෙලා තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මම මේ turn on බලමු turn on එකේ studio B කියන එක මේකට press කරාට පස්සේ මගේ studio lights වල B එක දැන් turn on වෙලා තියෙන්නේ. ඔයගොල්ලන් notice වෙන්නේ නැතුව ඇති. නැත්නම් මම turn off කියන එකට ගියාට පස්සේ turn off studio B කියලා එකක් බලමු. මෙන්න මේක press කරාට පස්සේ මේ light set එක turn off වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට විවිධ shortcuts හදන්න පුළුවන්. හදලා ඉවරලා අවසානයේ add to Siri කියන බටන් එකට press කරලා මේක Siri ට add කරන්න හැකියාව තියෙනවා. ඒක ඔයගොල්ලෝ දන්නා iPhones වල built-in application එකක් වෙන shortcuts කියලා. මේ application එකේ ඔයාලට මේ සියලුම දේවල් බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මෙතන මම මොකක් කර දෙයක් ක්ලික් කරොත් ඒක ඔටෝමැටිකලි සිද්ධ වෙනවා. උදාහරණයක් විදිහට මම දැන් මගේ air condition එක turn on කරා සහ ඒක celsius අංශක 22කට set කරා. shortcuts ටික add කරලා අවසන් වුණාට පස්සේ ගොඩාක් පහසු මේ හැම දෙයක්ම HomePod එක පාවිච්චි කරලා අපිට access කරන්න පුළුවන්. Hey Siri, turn on studio lights. Okay, done. Hey Siri, turn off studio lights. Okay, done. මම HomePod එකේ දැකපු ඉෂුව එක මේක තමයි සමහරක් දේවල් perfect නෑ. ඇත්තටම Siri හරහා අපිට මේ දේවල් මීටට හොඳ විදිහට කරගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ inbuilt වෙන Siri එහෙම නැත්නම් MacBook එකේ inbuilt වෙන Siri. හැබැයි ඒ තරම්ම මේක advance නැහැ කියන එක තමයි මට පේන්නේ යන්නේ මේක use කරන අතරතුරේදී. ඉතින් සමහරක් වෙලාවට මේක install කරද්දි මේක මම මුලින්ම use කරද්දිත් මම ඔයගොල්ලන්ට කලින් පෙන්න software update එකක් තිබ්බා. මේ software update එක විදිහට ඉදිරියේදී මේකේ තියෙන දේවල් fix වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. නමුත් අපිට ඒකට කොච්චර කාලයක් යයිද කියන්න බෑ. ඉතින් පැහැදිලිවම මම දකිනවා ෆෝන් එකේ එන Siri සහ මේක අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක මම ගොඩක් forums වල websites වල ගොඩක් articles පොව දැක්කා. මේක දිගේ ගැන කට්ටිය කතා කරලා තියෙනවා. Hey Siri, what's the time? It's 19:02. ඔයාලා පෙන්නන ලස්සන animation එක මෙතනදී play වෙනවා. සහ දැන් වෙලාව කීයද කියලා කියනවා. Hey Siri, what's the weather? It's currently cloudy and 27 degrees. Expect rain starting tonight. Today's high will be 33 and the low will be 24 degrees. Hey Siri, what's the temperature in this room right now? It's 25.8 degrees Celsius in the studio. දැක්කද ඔයගොල්ලෝ වෙනසක්? මට හැකියාව තියෙන Siriව use කරලා මේ වෙලාවේ මෙතන temperature එක කොච්චරද කියලා measure කරගන්න. ඒ කියන්නේ මේක ඇතුලේ humidity සහ temperature sensors දෙකක් තියෙනවා. මම හිතන්නේ Google ගේ මේක නැහැ.
මේක ඇතුලේ අපේ ටෙම්පරේචර් එක සහ හියුමිඩිටි කියන දෙකම මනින්න පුළුවන් සෙන්සර්ස් දෙකක් තියෙනවා. මම පළවෙනියට ඇහුවේ ටෙම්පරේචර් එක වෙද එක කොයි වගේද කියලා. එතකොට එයා 10000ක් අන්තර්ජාලයෙන් ඉන්ෆර්මේෂන් අරගෙන යම්කිසි විස්තරයක් කියනවා. ඒක හරි. නමුත් ඊළඟට මම අහුවා මේ රූම් එකේ ටෙම්පරේචර් එක කීයද කියලා. එතකොට එයා සෙල්සියස් අංශක 25.8යි කියලා කියනවා. එයා ඒක කිව්වේ මේක ඇතුලේ තියෙන සෙන්ස් එකෙන් ඒ දේවල් මැනලා කරලා. Hey Siri, can you play SL Geek podcast? Now playing podcast SL Geek with Risika. පොඩ්කාස්ට් එක දාන්න try කරනවා. අපිට ඇත්තට මේ හදන්නේ 2023 පළවෙනි පොඩ්කාස්ට් එක. ඉතින් තව Google ගේ දෙක වාසියක් තමයි මට කෙලින්ම Google ට කියන්න පුළුවන් Spotify ගේ මේ සින්දු play කරන්න කියලා. හැබැයි මෙයාට මට Spotify link කරගන්න විදියක් මම දැනුවත් නැහැ. ඒක නිසා වෙනමවට සිද්ධ වෙනවා phone එකේ Spotify application එක open කරලා මේකෙන් එයා play හරහා යවන්න. හැබැයි ඔයා ගාව Apple Music subscription එක තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව Apple Music කරා ඔයාට කැමති සින්දුවක් play කරන්න හැකියාව තියෙනවා. ඉතින් review එක අවසන් කරන්න කලින් ගොඩ දෙයට තියෙන වැදගත්ම ප්‍රශ්නෙට මම උත්තර දෙන්න. ඒ තමයි HomePod Mini එක හොඳයිද සහ මේක කාටද? පළවෙනිම කතාව තමයි HomePod Mini එක ඇත්තටම හොඳයි. නරක නැහැ. හැබැයි ශ්‍රී ලංකාව වගේ රටකට මේක ගැලපෙනවද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. 2023 පටන් ගන්නදී මම මේ වීඩියෝ හදාන්නේ ඉස්සරහට අප්ඩේට්ස් වලින් වෙනස් වෙන්න පුළුවන්. මම කතා කරන්නේ මේ වෙලාවේ ගනිද්දී ලංකාව වගේ රටකට Google වගේ සර්විසස් එක්ක මේක ළඟින්වත් තියන්න බැහැ කියන එක තමයි මගේ මතය. හැබැයි ගොඩ දෙනෙක් ඉන්න ලංකාවේ ගොඩක් කලාට ස්මාර්ට් ස්පීකර්ස් භාවිතා කරන්නේ නැහැ ගෙවල් කන්ට්‍රෝල් කරන්න. ඔයාලගේ බේසික් තියෙන රික්වයර්මන්ට් එක අර රූටින්ස් ටික hello how are you ඒ ටික අහන්න නම් ඒ වගේම අර සාමාන්‍ය බේසික් වැඩ ටික කරගන්න නම් ඒ වගේ මියුසික් වලට ලොකු තැනක් දෙනවා. අන්න එතරදී මේක සෑහෙන හොඳයි Google එක කම්පෙයාර් කරද්දී. මොකද මේකේ ඔඩියෝ ක්වොලිටි ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඊට අමතරව Android user කෙනෙක් නම් මම එතරම්ම රෙකමන්ඩ් කරන්නේ මේකට යන එක. හැබැයි ඔයා iOS user කෙනෙක් නම් එහෙම නැත්නම් Apple user කෙනෙක් නම් විශේෂයෙන් MacBook එකක් use කරනවා විශේෂයෙන්ම අඩුමතරම iPhone එකක් හරි use කරන කෙනෙක් නම් එතරම්දී ලොකු chance එකක් තියෙනවා මේක සෑහෙන වැදගත් වෙන්න. මොකද ඔයාට Apple ecosystem එකේ මේ වෙද්දිත් ඔයා ඉන්න නිසා ඒ system එකට add වෙන තවත් එක්තරා විදිහට පුරුකක් වගේ තමයි මේ HomePod එක සලකන්න වෙන්නේ. ඉතින් මම හිතනවා හැමෝටම idea එකක් එන්නේ නැති කොහොමද HomePod එක කියලා. share කරන්න මේ වීඩියෝ නොදැනියවට දැනගන්න. ඒ වගේ පළතර තුපට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝ සක් ගන්නම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. අපි ආයතන තිරිය හැමරක. ඔයාලා හැමෝටම සුබ දවසක්. Hey Siri, play some music. Now playing Apple Music 1.